ඔන්න කවේ දැම්ම බාල්කෙට මෑන් මොකාද වගේ එල්ලුණා. කවේ කඩන් වැටුණා කියහන්කෝ. ඔව් ඊළඟට හෙන ගැහුවා වගේ පස්ස බිම යන්නානේ කාරි ලෝඩ් එක වැඩි කමට මුක පූට්ටුත් උනා. කාරි අයියේ බයිස් අයියයි මේ උකට ලී වෙලා මොකේ වයිස රෙද්දි රෙවිල වගේ මේක නම් බලන් ඉඳලා හරියන්නේ නැහැ බං දොස්තර කෙනෙක්ට වෙන්නන්නේ නේද මන්දා මට නම් කාරණාව තේරෙනවා කොට උඩ අයියේ මොකද්ද බං කාරණාව මෝයේ දවස්වල විතර ගණන් වැඩි 50යි 60යි කීකේ හිටියනේව කෙකර ගගා ඉතින් නත්තලත් වෙලා එක 30ට වැස්සාම වෙලා තියෙන වින්නහිය තමයි ඔය වින්න කියන්නේ මේ බං මේ වයිසා ආවෝ මේක මේ තටමන්නේ මට වෙන්නේ මට දැනුයි වැඩේ තේරුනේ මොකද්ද මූ විතර වගේ ලකිනවද කොහෙද කාරි බලපන් පත්‍රේ මොනවද තියෙන්නේ කියලා පත්තරේ විස්තරේ වෙන්න තියෙනවා අනුරයි අම්මා බලන්න ප්‍රාදේශීය රෝහලට ගිය නිසා ජනතාවගේ විශ්වාසය වැඩි වුණා රජයේ රෝහල් වල ඇත්තනේ කාරි අයියේ අපි ආණ්ඩුවේ ඉස්පිරිතාලේ බෙහෙත් බොන්නෙත් බයේ නෙව පාමසියෙන් සල්ලි දීලානේ මෙතුවක් කල් බෙහෙත් ගත්තේ ඒ උනාට ලෙඩුන්ගේ ඇදවල වල ඉඳගත් එක වැරදි. අපි ඉඳගත්තා නම් කොහොමද? නර්ස් ඩෝනා රිදියුස්සන් ඉන්නේ. මේ වයිසා. එහෙමනම් වාට්ටු බහර ප්‍රධානිය දැනගන්න ඕනේ රටේ ናයකයා එනකොට ඇඳ ළඟ පුටුවක් තියලා තියන්න. ඒක කමක් නෑ කිව්ව. උඹලගේ නායකයා කොළඹ ඉඳලා තමුත් ඒකමට හෙලිකොප්ටරේ ගියේ හරිද? ගියේ හෙලිකොප්ටරේද බස් එකේද කියලා නම් වාර්තා වෙලා නෑ. හැබැයි ගියත් වැරද්ද මොකද්ද බං? උඹලගේ නායකයෝ හෙලිකොප්ටරේ ගියේ අමු මමු තක්කඩි කුඩෙක් බදාගන්නනේ වයිසයියේ. මතකද බං කුඩ්ඩවල්ලන්න මද්‍රව්‍ය නාශකයකින් වට කරා ඒ කල හිටපු රාජ්‍ය නායකයා චොපරේ ඇවිල්ලා කුඩ්ඩ බදාගෙන උම්ම දෙන්න ගත්තා කුඩ්ඩ අල්ලන්න ආපුවම හැරිලා ගියා මට පේන්නේ වයිසත් හැරිලා ගියාද කොහෙද ගියා වයිස ගියා කාරි අයියේ කවුද එනවා මට පේන්නේ බර වාහනයක් නෝ බර වාහනයක් කිව්වට හුලම් බැහැවු බර වාහනයක් එන්න වාඩි වෙන්න වාඩි වෙලත් ඉවරයි මොනවද කාරි පත්තරේ තියෙන්නේ පත්තරේ තියනවා කවුද තක්කඩියෙක් සියදි විනාශ ගන්න දැඩි උත්සාහයක් ගත්තා කියලා තක්කඩිය උත්සාහ ගත්ත විතරද කාරි අයියේ වැඩේ සාර්ථක වෙලා නැද්ද නෑ කුකුල් සමියා ඒක ඩිංගේ මිස් වුණා ඔයා කොහොමද දන්නේ ලොක්කා ඇයි බා මෙයාට ලොක්කා කියන්නේ මෙයා කොහෙද ලොක්කෙක් වෙන්නේ මෙයා නෙවෙයිද කොට උඩ අයියේ අංගොඩ ලොක්කා නෑ කාරියේ මන් නෙමෙයි අංගොඩ ලොක්කා මම මිනුවංගොඩ ලොක්කා හොඳයි මිනුවංගොඩ ලොක්කා ඇත්තට ඇයි මිනිස්සෙක් සියදි විනාගන්නේ මිනිස්සු දිවි නසා ගන්න පහුගිය කාලේ කියපුවා කරපුවා පස්සෙන් එනකොටනේ කාරියෝ ඕක මේ අපි හැමෝම දන්න දෙයක් නේ ඒ කියන්නේ සෝවාදහව නඩු අහන්න ගත්තාම by the way මිනුවංගොඩ ලොක්කා මට තියෙන ඔයාට ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න කියන්න කාරි සියදි විනාසා ගැනීමක් ව්‍යර්ථ වන්නේ කෙසේද මං කොහොමද මන් දන්නේ ඔයා නැත්තම් අපිද දන්නේ ඇත්තටම සිද්ධ වුණේ කඹේ කඩලා ගියා. ඉතින් හත්වලා මේ ටොන් එකක් විතර බර එකේ කෝගෙල් වුණාම කඹයක් ඉතිරි වෙయ్యයි ලොක්කා. මේ කොකුල් ජමේ පයින් නැතු ඉඳහකෝ. ඒ වර මොකේ වුණේ? මොකෑ වුණේ කියලා මයෙන් අහන්නේ. ඔයාගෙන් නැතුව කාගෙන් අහන්නද? එහෙනම් අහගනින් ඔන්න දැන් මේ වෙනකොට රෑ 12ට විතර ඇති. පලාතම නිශ්ශබ්දයි. එහෙන් මෙහෙන් රැහැයියෝ කෑ ගහන්න පටන් ගත්තා. ඒපර. ඔන්න කාරි ඒ එක්කම ගී ළඟ උලමේ කඩන්න ගත්තා නේ. බුදුහම්මෝ මට බය හිතෙනකොට උඩ අයියේ. පොඩක් හිටින් බං ඔය එකක් ඔය කතාව අහගනිකෝ. ඊළඟට. ඔන්න කවේ දැම්ම බාල්කෙට මෑන් මොකාද වගේ එල්ලුණා. කවේ කඩන් වැටුණා කියහන්කෝ. ඔව් ඊළඟට හෙන ගැහුවා වගේ පස්ස බිම යන්නානේ කාරි ලෝඩ් එක වැඩි කමට මුක පූට්ටුත් උනා. අහලවල් ඔක්කොම එන්නේ නැතිනේ හෙන සද්දෙට. ඔව් ඉතින් ඔක්කොම මෑන් උස්සන් ගිහිලා ළඟම තියෙන හොස්පිටල් එකට දැම්මා. මිනුවන්ගොඩ ඇත්තෝ මට තියෙන බරපතල ප්‍රශ්නයක් අහන්න. ඉදිරිපත් කරාම බලන්න කුකුල් තමයි මොකද්ද බරපතල ප්‍රශ්නේ? එතකොට අර උලමේ කෑ ගැහුවේයි. අතර මටත් ඒක හරි ප්‍රශ්නයක් කුකුල් තමයි. උලම කෑ ගහන්නේ සාමාන්‍යයෙන් අසුබ දෙයක් වෙනවා නන්නේ. දැන් එතකොට උලම කෑ ගැහුවේයි මේ වෙලාවේ. අපි අප්පු කිති ගහන්න දෙයක් කෑ. අපි දන්නෝ ඇයි යූ කෑ ගැහුවේ කියලා. ඇයි කෑ ගැහුවේ? උලම කෑ ගැහුවේ. ජනතාවට කොහෙන්ද? එච්චර වාසනාවක් කියලා.